ශ්‍රී ලංකා කණ්ඩායම සහ සිම්බාබ්වේ කණ්ඩායම අතර පැවැත්වෙන තීරණාත්මක තුන්වන එක්දින තරඟය හෙට ආරම්භ වීමට නියමිතයි. කෙසේ වෙතත් හෙට තරඟයේදී ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රබල වෙනසක් සිදු කිරීමට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය තීරණය කර තිබෙනවා. ඉතින් මේ වීඩියෝ ඒ පිළිබඳවයි. හෙට තරඟයේදී බොහෝ දුරට දඟපන්දු යන ක්‍රීඩක රමේෂ් මෙන්ඩිස් ක්‍රීඩා කිරීමට වැඩි ඉඩක් පවතින බව වාර්තා වෙනවා. කෙසේ වෙතත් ඒ සඳහා ප්‍රධානම හේතුව ඇත්තේ තාවකාලික පුහුණුකරු ධූරයේ සිටින රොමේෂ් රත්නායක මහතා පවසන්නේ සිම්බාබ්වේ සිටින ප්‍රබල වමත් පිතිකරුවන් දෙදෙනාගේ කඩුලු දවා ගැනීමේ අරමුණ ඒ බවයි. ඉතින් මෙවැනි තොරතුරු දිනපතා දැනගන්න අපේ නාලිකාව අදම සබ්ස්ක්‍රයිබ් කරන්න.